අපි අද USB hub එක review එකක් කරන් තමයි ආවේ. මේක ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දකින USB hub එකක් නෙමෙයි. ඔයගොල්ලන්ගේ ඔෆිස් එකේ, ගෙදර ඔෆිස් රූම් එකේ, ටේබල් එකේ grommet hole එකට fix කරන්න පුළුවන් USB hub එකක් තමයි අපි අද review කරන්න යන්නේ. right, එහෙනම් අපි යමු review එකට. අපි අද රිවිව් කරන්න යන්නේ 3 port USB hub එකක්. මේකේ features ගැන කතා කළොත් මේක plug and play, අපිට මොකුත් softwares install කරන්න ඕනේ නැහැ. මේකේ cable pass through එකට space එකක් තියෙනවා. ඒ වගේම මේකේ 3 port super speed USB 3 ports 3ක් තියෙනවා. මේක ඕගලන්ට ඕන විදිහට select කරගන්න පුළුවන්. 2 ports, 3 ports, 4 ports, ඒ වගේ port ගාන හැටියට මේකේ ගණන් වෙනස් වෙනවා. මේක fit වෙන්නේ 2.5 inch grommet hole එකකට වගේ desk එකේ. මේකේ තව USB 3 port 3ට අමතරව SD, micro SD card readers තියෙනවා. transfer speed ගැන කතා කළොත් up to 5 Gbps වෙනකම් මේකේ ස්පීඩ් එක ගන්න පුළුවන්. iPad, tablet, iPhone, smartphone ඕන එකකට මේක compatible. downward compatible USB 2 උනත් මේකට ගන්න පුළුවන්. මේක ඒගොල්ලෝ additional multi socket එකක් එවලා තිබ්බා. මේකේ අපි දැක්කා LED light එකක් මේකට power දුන්නාම ඒකෙන් බලා ගන්න පුළුවන් USB plug එකට power තියනවද කියලා indication light එකක්. මේ grommet hole එකේ size එක 2.5 inch. මේ විදිහට අපිට හරි පහසුවෙන් මේක අපේ තියෙන ගොඩක් වෙලාවට ටේබල් වල මේ grommet hole එක තියෙනවා. ස්ටෑන්ඩඩ් එන්නේ 2.5 inch. මේක ලේසියෙන් හයි කරගන්න පුළුවන් මේ විදිහට. මේ අපි ඔයගලන්ට පෙන්නන්නේ USB 3 port hub එක. මේ port 3ට අමතරව micro SD card readers, normal SD card reader slot දෙකක් තියෙනවා. සාමාන්‍යයෙන් මේක ඔයගේ ටේබල් එකේ තියෙන standard grommet hole එකට මේක fix කරන්න පුළුවන්. මට පොඩි ප්‍රශ්නයක් ආවා. මේක ෆෝන්ස් charge කරද්දී කේබල් එක පහළ තියෙන්නේ chair එක කේබල් එක උඩින් ගිහිල්ලා කේබල් එක damage වෙනවා. සමහර වෙලාවට හරි අපහසුයි ෆෝන් එකක් charge කරන්න වුණාම supply එකට ගහලා. ඉතින් මේක ටේබල් එක උඩ මේ වගේ unit එකක් තියෙනවා නම් අපිට ගොඩක් පහසුයි ෆෝන් එක අපේ devices charge කරගන්න. ඉතින් මේ වගේ unit එකක් දැම්මොත් අපේ ටේබල් එක අර ලස්සනට arrange කරගන්නත් පුළුවන්. අපේ අවශ්‍යතාවයත් ඉටු කරගන්න ගම. ඉතින් අපේ වීඩියෝ එක like කරන්න, share කරන්න, අපේ channel එක subscribe කරන්න, අපේ අලුත් videos ගැන දැනගන්න bell icon එකත් click කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් ඉක්මනටම හමු වෙමු.